හොඳයි, සියලු දෙනාටම ආයුබෝවන් කියලා කියනවා. ඉතින් අදත් ඕගොල්ලොන්ට අරන් ආවා නොමිලේම වැඩ කරලා යම්කිසි මුදලක් උපයා ගන්න පුළුවන් හොඳ සයිට් එකක්. මේ වෙන විටත් සල්ලි ගෙවන, මමත් මේක වැඩ කරලා සල්ලි ගත්ත නිසා ඕගොල්ලොන්ට මේ පිළිබඳව කතා කරන්න හිතුවා. ඉතින් ඊට කලින් ඕගොල්ලොන්ට මතක් කරනවා ආදරෙන් අපේ channel එක subscribe කරන්න, bell icon එකත් ක්ලික් කරන්න, තවත් වීඩියෝ බලන්න. ඉතින් ෂෙයා කරන්න යාළුවන්ටත් මේ පිළිබඳව දැනුවත් වෙන්න. එහෙම මතක් කරමින් අපි යන් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකද්ද මේකේ කරන්න තියෙන්නේ කියලා. ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යනවා. මගේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් ලයින් එකේ තියෙන ලින්ක් එකෙන් ගියාම මෙන්න මේ වගේ සරල ඉන්ටර්ෆේස් එකක් තියෙන සයිට් එකට ඕගොල්ලෝ ලොග් වෙයි. ඉතින් අපිට මුලින්ම මේකේ වැඩ කරන්නට කලින් ඇකවුන්ට් එකක් හදාගන්න ඕන. ඇකවුන්ට් එකක් හදන්නත් මහ ලොකු දේවල් නෑ. සිම්පල් ස්ටෙප් ටිකක් තියෙන්නේ. ඔයගොල්ලන්ට මං කියලා දෙන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ දකුණු පැත්තේ sign up කියලා තැඹිලි පාටින් බටන් එකක් තියෙනවා. අන්න එතන ක්ලික් කරාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ පුංචි විස්තර ටිකක් දාන්න එයි. ඊමේල් ඇඩ්‍රස් එක, ඒ වගේම ඔයගොල්ලෝ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් හදාගන්න. නැවතත් ඒ පාස්වර්ඩ් එක මෙතනට ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ I agree to terms of service and privacy policy කියන තැනට ටික් එකක් දාලා රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරනවා. මේක කන්ෆර්ම් කරන්න ඔයගොල්ලන්ට ඊමේල් එකක් එයි ඔයාලා ලබා දෙන ඊමේල් ඇඩ්‍රස් එකට. ඒ කන්ෆර්ම් කරාම ඔයගොල්ලන්ට සාර්ථකව මෙම ඇකවුන්ට් එකට ලොග් වීමේ හැකියාව තිබෙනවා. අපි එහෙනම් ගිහින් බලමු ලොග් වෙලා. මෙන්න මේ මගේ දකුණු පැත්තේ තියෙන ලොගින් බටන් එක ගාව ක්ලික් කරලා ඔයගොල්ලෝ ලබා දුන්න ඊමේල් ඇඩ්‍රස් එක පාස්වර්ඩ් එක ලබා දීලා මෙතන මේ ටික් එකක් දාන්න මේ වෙරිෆයි කියන තැනට අන්න එතන ටික් එකක් දාලා ඔයගොල්ලන්ට ඇකවුන්ට් එකට ලොග් වීමේ හැකියාව තිබෙනවා. ඔන්න මගේ ඇකවුන්ට් එකට මං ලොග් වුණා. ඔයගොල්ලන්ට පේනවා ඇති මුලින්ම මෙතන සරලවම තියෙනවා මේන් බැලන්ස් එක තියෙනවා මගේ කොයින් 763ක් කියලා. ඉතින් මම විස්තර තව කියන්නම් ඉදිරියට. ඉතින් මේකේ මම ලේසියෙන්ම මුදල් උපයා ගන්න පුළුවන් ක්‍රම දෙකක් පිළිබඳව අද ඔයගොල්ලන්ට කතා කරනවා. නැවතත් මම වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා විත්ඩ්‍රෝල් එකක් සමගම මගේ මේ කොයින් 763 1000 වුණාට පස්සේ. ඉතින් මම මේකේ මුලින්ම අපිට තියෙන්නේ මෙන්න මේ වගේ මේක ඇඩ් ක්ලික් සයිට් එකක් ෆ්‍රී සත පහක්වත් වියදම් නොකර ඔයගොල්ලන්ට පුංචි විනාඩි 5ක් විතර දවසකට වැය කරලා යම්කිසි රුපියල් තුන් හාරදහක මුදලක් මාසිකව ඔයගොල්ලෝගේ ඇකවුන්ට් එකට ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. මමත් තුන් හතර පාරක් දැන්ට වැඩ කරලා මේ කොයින්ස් ප්‍රමාණය වැඩි කරගෙන 1000 වුණාට පස්සේ මගේ ඇකවුන්ට් එකට මම සල්ලි අරගෙන තියෙනවා. ඉතින් අපි බලමු එහෙනම් මේකේ මොනවද කරන්න තියෙන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලන්ට මේ මගේ දකුණු අත පැත්තේ බ්‍රවුසින් කියන අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් මේකේ දිනපතාම අපිට මේකට ලොග් වෙන තරමටම අපේ ඇඩ් ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් මටත් මේ විදිහේ හැම දිනපතාම මේ වගේ ඇඩ් ප්‍රමාණයක් ඕගොල්ලන්ට එනවා මේකේ වැඩ කරන තරමට. ඉතින් මේ කොයින්ස් ප්‍රමාණය වුණත් අපි දිනපතාම වැඩ කරාම මේ වැඩි ප්‍රමාණයෙන් අපිට එනවා. මේ කොයින්ස් 1000ක් හොයාගන්න එක ඇත්තටම පොඩිම පොඩි සිම්පල් වැඩක්. ඉතින් දිනපතාම මේකට ලොග් වෙලා ඔයගොල්ලෝ මේ ඇඩ් ටික බැලුවොත් එහෙම අනිවාර්යෙන් මේ කොයින්ස් 1000 හොයාගන්න අනිවාර්යෙන්ම ඉතා ඉක්මනින්ම පුළුවන්. කොයින්ස් 1000ක් කියන්නේ ඔයගොල්ලන්ට මතක් කරන්නම් ඩොලර් එකක්. ඉතින් ඩොලර් එකක් හොයන්න මේ කොයින්ස් 1000යි අපිට එකතු කරගන්න තියෙන්නේ. හැම දිනපතාම මේ වගේ කොයින් ප්‍රමාණය තියෙන ඇඩ් අපිට බලන්න එනවා. ඉතින් අපි බලමු එහෙනම් මේ එක ඇඩ් එකක් අපි බලන විදිය. ඒකත් ඉතාම සරලයි. මෙන්න මේ ඇඩ් එක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙහි පැත්තේ ටැබ් එකක් ඕපන් වෙලා ටයිම් කවුන්ට් එකක් යනවා. අන්නේ ටයිම් කවුන්ට් එක ඉවර වුණාම මම පෙන්නනම් තප්පර 15 30 වගේ තමයි උපරිම මේ ඇඩ් වල වෙලාව තියෙන්නේ. ඉතින් මෙහෙම ටයිම් එක ඉවර වුණාම එතන ක්ලික් කරාම ඔයගොල්ලන්ට පේන දකුණු පැත්තෙන් you have earned A coin ප්‍රමාණය සඳහන් වෙලා අපිට තියෙනවා. ඉතින් තව එකක් ඔයගොල්ලන්ට මං ක්ලික් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදියට නැවතත් මේ විදියට මගේ වම් අත පැත්තේ ටයිම් කවුන්ට් එකක් යනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒකත් අපි ඉවර වෙනකන් ඉමු. ඔන්න බිංදුවයි බිංදුවට පස්සේ ඔයගොල්ලන්ට මේක ඔටෝම මේ එතන ක්ලික් කරාම මේ කොයින් ප්‍රමාණය ඔයගොල්ලෝගේ ඇකවුන්ට් එකට ඇඩ් වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන දකුණු පැත්තේ මගේ කොයින් ප්‍රමාණය වැඩි වුණා. ඉතින් ඔය වගේ අපිට කොයින්ස් 1000ක් එකතු කරගන්න තමා තියෙන්නේ. ඔය කොයින්ස් 1000 අපිට මහ ලොකු කාලයක් වේලාවක් වැය කරලා නෙවෙයි හොයන්න තියෙන්නේ. ඉතින් හරිම ලේසි. ඇත්තටම මේක හරිම සාර්ථකම ආසම වෙබ්සයිට් එකක්. මම මේක වැඩ කරලා දිනපතාම වැඩ කරනවා දැන්ට හුඟක් කාලයක් ඉඳලා මං සල්ලි ගන්නවා අදටත්. ඉතින් අපිට ලේසිම ක්‍රමය තමයි ඒක. මේ ටික ක්ලික් කරත් ඔයාලට යම්කිසි මුදල් ප්‍රමාණයක් එකතු කර ගැනීම, මාසිකව එකතු කර ගැනීමේ හැකියාව අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් තවත් ඔයගොල්ලන්ට මේකේ ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ ඇෆිලියේට් කියන තැන ක්ලික් කරාම. මෙතන ඔයගොල්ලන්ට පෙනෙනවා ඇති ප්‍රෝමෝ මැටීරියල්ස් කියන තැන ඔයගොල්ලොන්ගේ ලින්ක් එකක් පෙන්නනවා. මෙන්න මේ ලින්ක් එක ඔයගොල්ලෝ කොපි කරගෙන Facebook, WhatsApp වාගේ ඔයාලගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරලා ඒගොල්ලෝ ලොග් වුණොත්, ලොග් වෙලා වැඩ කරොත් ඔයගොල්ලන්ටත් ඒකෙනුත් කොමිෂන් එකක් අනිවාර්යයෙන්ම කොයින් ප්‍රමාණයක් එකතු වෙනවා. ඉතින් ඔච්චරයි මම අදට මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ. ඔය දෙක කරලා ඔයාලට යම්කිසි මුදලක් උපයා ගැනීමේ හැකියාව අනිවාර්යයෙන්ම තියෙනවා. දිනපතාම මේක කරලා බලන්න හරිම පහසුයි. විනාඩි 5ක්වත් වැය වෙන්නේ නෑ මේ වැඩ ටික කරගන්න ඔය දිනපතා ඔයගොල්ලොන්ට. ඉතින් එහෙම කරලා ඔයාලට යම්කිසි මුදලක් උපයා ගැනීමේ හැකියාව අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් තවත් මම මේ සම්බන්ධ කොයින් පේ you කියන හොඳ වෙබ්සයිට් එකක් මේ සම්බන්ධ තවත් වීඩියෝ එකක් ගේන්න ඉදිරියේදී බලාපොරොත්තු වෙන් ඉන්නවා. විඩ්‍රෝල් එකත් සමගම. ඉතින් නැවතත් ඔයාලට වීඩියෝ එක අවසන් කිරීමට මත්තෙන් මතක් කරනවා අපේ channel එක subscribe කරන්න. මේක ප්‍රයෝජනයි වුණා කියලා මේකෙන් වැඩක් ඇතයි කියලා හිතන අය අනිවාර්යයෙන්ම subscribe කරන්න, බෙල් අයිකන් එකත් කරන් තවත් මේ වගේ ඇඩ් ක්ලික් කරන් නොමිලේම වැඩ කරන්න පුළුවන් සයිට් ගණනාවක් මං ගාව තියෙනවා. අනිවාර්යයෙන් මේ සම්බන්ධයෙන් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඉදිරියට දැනුවත් කරනවා. යම්කිසි මුදලක් අපිට එදිනෙදා නොමිලේම ලබා ගන්න පුළුවන් සයිට් කිහිපයක් ගැනම මං ඉස්සරහට වීඩියෝ අරන් එනවා. ඉතින් හැම දෙනාටම මතක් කරනවා නැවතත් subscribe කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් අදට වීඩියෝ එකෙන් සමුගන්නම්. ඔයගොල්ලෝ හැම දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්නම්..